හායි කොහොමද? දැන් නම් ඔන්න මේ අර වී ප්‍රශ්නෙත් විසඳුණා වගේ දැනෙනවා කට්ටියට. කට්ටිය හිතන්නේ වී ප්‍රශ්නේ විසඳුණා කියලා. ප්‍රශ්නේ විසඳුණා නෙවෙයි. ඔය ප්‍රශ්නේ වැඩි වෙනවා. ඊළඟට හාල් කන මිනිස්සු නිසා හාල් කන මිනිස්සුන්ට මිල කොහොමද දෙන්නේ? ඔය කයිය ගැහුවා වගේ නෙවෙයි බොරු කියලා කියලා ඇවිල්ලා දැන් ඒකයි වුණේ මේ. කවදාකවත් මේ ආණ්ඩුවටත් මේ රට දියුණු කරන්න බැ. දියුණු රටක් කරගන්න බැරි වෙනවා. ඔයාලා හිතාගන්න හිතන්න එපා. අද කරයි හෙට කරයි කියලා. මොකද රජයේ සේවකයෝ ඉන්නේ ලක්ෂ 20ටයි මේ ඔය නිකන් කන්ට දෙන ඉන්න ගානයි මේ කට්ටිය ඡන්ද බලන්න තමයි ඒක දේ කරන්නේ. අනිවාර්යෙන් ඡන්දේ බලන්න කරන්නේ. මොකද රජයේ සේවකයෝ ලක්ෂ 20යි 17ක් ඉන්නේ ලක්ෂ 20ක් විතර කවර් වෙනවා. ඊට පස්සේ ඔය සමුද්දි දෙන මිනිස්සු ඔය ඉන්නේ අත්වැසුම කියලා. ඒ මිනිස්සුයි ඔය කට්ටිය තමයි ඔය කට්ටියකින් ඡන්ද ටික බලාපොරොත්තු මේ වැඩේ කරන්නේ. නැත්තම් වෙන කාටවත් චාන්ස් එකක් දීලා නෙමෙයි ඔය කරන්නේ. හැබැයි ඉතින් මේ මිනිස්සු ඡන්දෙ දෙන්නෙත් නෑ මේ කරන වැඩ වලට. මොකද සබන් කෑල්ල ඉඳලා ගණන් යවලා බදු ගහලා බදු ගහලා ඔක්කොම අරගෙන ටින් අංක එපා කියපු උන් දැන් ටින් අංක දාගෙන මුමුත් ඒ ගමනම තමයි යන්නේ කවුරු ඔය නෑ කිව්වත්. ඒක හින්දා හොඳට මතක තියාගන්න. මේ රට දියුණු කරන්න බෑ ඔය යන විදිහට. ඔය රට දියුණු කරන්න මොන් නිෂ්පාදනයක් නැතුව බදු ගහලා ජීවත් වෙච්ච රටක් නෑ. බීලුණු කිලෝ එක ඉන්දියාවෙන් 120ට ගෙනල්ලා 120ට ගෙනල්ලා ඉන්දියාව ලාභ ලබනවා. අපේ උන්ට 200 දුන්නත් අපේ උන්ට 200ට දුන්නත් ඒක ලාභ නෑ. හේතුව මොකද? ඇයි ඒ මිනිස්සු දන්නා තෙල් පොහොර වියදම මහන්සිය කවදාකවත් දියුණු කරන්න බෑ. ඇවිදින මොළනේ, ඇවිදින පුස්තකාල, ඇවිදින මොළ බලමු මොකද වෙන්නේ කියලා.